කොහොමද ඔයගොල්ලන්ට? ඔන්න ඉතින් අදත් මම වෙනද වෙලාවටම තවත් ලස්සනම ලස්සන කලෙක්ෂන් එකක් අරගෙන ආවා. ඉතින් මේ කලෙක්ෂන් එක බලනකොට ඔයාලට මතක් වෙනවා ඇති මේ වගේම කලෙක්ෂන් එකක් මං කලින් සැරේත් ඔයගොල්ලන්ට ගෙනාවා කියලා. ඉතින් ඇත්තටම ඒ කලෙක්ෂන් එක නමයි ගොඩක් වෛරල් ගියා. ඒ වගේම ගොඩක් ඕඩර්ස් ආවා. ඉතින් ඇත්තටම දෙන්න බැරි ප්‍රමාණයක් දක්වා ඕඩර්ස් ආවා. ඉතින් අන්තිමට ඒවැ ෆැබ්‍රික් ඉවර වෙලා ළමයි මට ඔයගොල්ලන්ට දෙන්න විදිහක් තිබ්බේ නැහැ. ඉතින් මම හිතුවා මේ සැරේත් ඔයගොල්ලන්ට කුර්තා සෙට් ටිකක් ගෙනාවොත් හොඳයි කියලා. ඔන්න ඉතින් ඒ ඩිසයින් එකම රීස්ටොක් කරලා තියෙනවා. හැබැයි ෆැබ්‍රික් එක වෙනස් ළමයි. ඉතින් ෆැබ්‍රික් එක මම වීඩියෝ එකේ අන්තිමේදී දාලා තියෙනවා. ඔය ඕනම ෆැබ්‍රික් එකකින් ඕගොල්ලන්ට අපිට කියලා මස්සව ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඉතාමත්ම අඩු මුදලට ඔයගොල්ලන්ට මේ වාසිය හම්බ වෙන්නේ. ඉතින් මේ වගේ කුර්තා කිට් එකක් ඔයගොල්ලෝ ෂොප්ස් වලින් ගන්නවා නම් 5000 ඉක්මවනවා. නමුත් අපි ඉතාමත්ම අඩු මුදලට ඔයගොල්ලන්ට දෙන්නේ. ඉතින් විශේෂම දෙයක් තමයි මේකේ ඔයගොල්ලන්ට ෆුල් කිට් එකක් විදිහට ගන්නත් පුළුවන්. ඒ වගේම ටොප් එක විතරක් ගන්නත් පුළුවන්. ඉතින් ඔන්න ඔය කියන කාරණා දෙකත් ඇතුළත්ව මේකේ තියෙන තව විශේෂ දෙයක් මං ඔයගොල්ලන්ට කියන්නම්. දැන් ගොඩක් දෙනෙක් දුක් වෙනවා ලොකු සයිස් නැති හින්දා. ඉතින් මේකේ ලොකු සයිසස් ප්‍රමාණයක් යනවා. මං ඒ සයිසස් ටිකත් ඔයගොල්ලන්ට මේ වෙලාවේ මතක් කරන්නම්. Small, medium, large, XL, 2XL, 3XL, 4XL දක්වා යනවා ළමයි. ඉතින් ඔන්න මහත්ත කෙනෙක්ට වුණත් අඳින්න පුළුවන් ඔයාලට කාට හරි ගිෆ්ට් එකක් දෙන්න නැත්නම් වෙඩින් එකකට ඔයා ඉන්දියන් තීම් එකකට මැච් වෙන විදිහට අඳින්න හිතන් ඉන්නවා නම් මෙන්න මේ කලෙක්ෂන් එකෙන් ගන්න පුළුවන්. ඉතාමත්ම ලස්සනයි. ඒ වගේම තමයි සිම්පල් මේකප් එකක්, ඒ වගේම සිම්පල් ජුවලරිස් දැම්මහම ඔයාගේ ලස්සන තවත් ඉස්මතු කරන්න පුළුවන්. ඉතින් ඔන්න වෙඩින් එකකට නැත්නම් යාළුවෙක් ඉවෙන්ට් එකකට නැත්නම් කාට හරි ගිෆ්ට් එකක් දෙන්න හිතන් ඉන්නවා නම් ඔන්න මේ වගේ අයිටම් එකක් දෙන්න එයාලා ගොඩක්ම කැමති වෙයි. ඒ වගේම තමයි ඉතාමත්ම අඩු මුදලට ඔයගොල්ලන්ට මේ ෆුල් කිට් එකයි ටොප් එකයි හම්බ වෙන්නේ. ඉතින් ආපහු මතක් කරන්නම් මේකේ ෆැබ්‍රික් එක. දැන් ගොඩ දෙනෙක් මගෙන් අහනවා ෆැබ්‍රික් එක මොකද්ද කියලා. ඉතින් මේකේ ෆැබ්‍රික් එක තමයි ඉතාලියන් ක්‍රෂ් කියන ෆැබ්‍රික් එකෙන් තමයි මේ මහලා තියෙන්නේ. ඉතින් ඔන්න බය නැතුව ගන්න. ඒ වගේම හොඳ ක්වොලිටි එකකින් තමයි මේක මහන්නේ. ඉතින් ගත්ත කෙනෙක් දෙපාරක් ගන්න හිතන්නේ නෑ තව අයිටම් එකක්. මොකද ඒ තරම් හයි ක්වොලිටි ෆැබ්‍රික් වලින් හයි ක්වොලිටි වලින් තියෙන. ඉතින් බය නැතුව ගන්න කියනවා. ඉතින් ඔයාලට ප්‍රයිසස් දැනගන්න ඕන නම් වීඩියෝ එකේ අන්තිම වෙනකම් බලන්න කියනවා. ඉතින් ඊළඟට ගෙනාවේ අපේ ගෑන් ළමයිට එලිෆන්ට් පෑන්ට් ටිකක්. ඉතින් ගොඩ දෙනෙක් මගෙන් අහනවා එලිෆන්ට්ස් පෑන්ට් නැද්ද කියලා. ඉතින් ඔන්න මේ සැරේත් අපේ ස්ටොක් එකට ඇවිල්ලා තියෙන එලිෆන්ට් පෑන්ට් ටිකක්. ඉතින් මේකේ තියෙන සයිසස් ටිකත් මං කියන්නම්. සයිස් 26, 28, 30, 32, 34, 36 කියන සයිසස් ටිකෙන් තමයි තියෙන්නේ. ඉතින් ඔය ඕනම සයිස් එකකින් ගන්න පුළුවන්. මේකෙත් තියෙනවා විශේෂම දෙයක් මේකේ ළමයි ඉලාස්ටික් එකක් තියෙනවා. ඉතින් ඔන්න මහත කෙනෙක්ට වුණත් තමන් ගිනේ සයිස් එකට හදාගෙන ඇඳ ගන්න පුළුවන්. ඒ වගේම සයිඩ් එකේ පොකට් එකක් තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට ෂොපින් යනකොට, ට්‍රිප් එකක් යනකොට, කාට හරි ගිෆ්ට් එකකට නැත්නම් තමන්ට එදිනෙදා ජීවිතේ එහාට මෙහාට ගමන් බිමන් අපි යනවනේ. ඒ වගේ දේවල් වලට මෙන්න මේ එලිෆන්ට් පෑන්ට් එක යූස් කරන්න පුළුවන්. හරිම පහසු ෆැබ්‍රික් එකකින් තමයි තියෙන්නේ. ඉතින් ෆැබ්‍රික් වර්ග හතරකින් මේක තියෙනවා. මං ඔයගොල්ලන්ට කියන්නම් මොනවද ඒ ෆැබ්‍රික් ටික කියලා. කොටන් ෆැබ්‍රික් එක, ලිනන් ෆැබ්‍රික් එක, ට්විල් කොටන් ෆැබ්‍රික් එක, මසරීටා ෆැබ්‍රික් එක, මාෂා ෆැබ්‍රික් එක කියන ෆැබ්‍රික් ටික තමයි තියෙන්නේ. ඔය ෆැබ්‍රික් ටිකෙන් ඕනෑම ෆැබ්‍රික් එකකින් ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලා දැන් බලනවා ඇති අපේ ඩෙලිවරි කොස්ට් කොහොමද මේක ඕඩර් කරගන්නේ. ඉතින් අපේ ඩෙලිවරි කොස්ට් එක තමයි රුපියල් 500ක වගේ මුදලක් අය කරනවා. ලංකාවේ වැඩ කරන දවස් 4ක් ඇතුළත පැකේජ් එක ඩෙලිවරි කරනවා. ඔයාට මේක ඕඩර් කරගන්න ඕන නම් ස්ක්‍රීන් එකේ අපේ WhatsApp number එක දාලා තියෙනවා. ඒකට ඕන කලර් එකයි සයිස් එකයි ක්වොන්ටිටි එකයි අයිටම් එකයි මෙන්ෂන් කරලා ඉක්මනට WhatsApp message එකක් දාන්න. ඉතින් මේ වගේ අයිටම්ස් ඉතාමත්ම කලාතුරකින් එන ඒවා. නමුත් ආව ගමන්ම ළමයි ඉක්මනට විකිණෙනවා. ඒ වගේම තමයි හෝල්සේල් ගන්න හිතන් ඉන්නවා නම් ඔයා ඉක්මන් කරලා ඕඩර් එක දාන්න කියනවා. මොකද හරිම සීමිත ප්‍රමාණයක් මේ අයිටම්ස් වලින් දෙන්නේ අපි ඔයගොල්ලන්ට. ඉතින් ආපහු මතක් කරන්න අපිව සබ්ස්ක්‍රයිබ් කරපු නැති කෙනෙක් ඉන්නවා නම් ඉක්මනට ගිහලා සබ්ස්ක්‍රයිබ් කරන්න. උඩම තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරන්න අමතක කරන්න එපා. එතකොට වීඩියෝ එකක් දාපු ගමන්ම නොටිෆිකේෂන් එක එනවා. ඉතින් ඉස්සරහට තව උත්සව කාලය එනවා. ඉතින් ඒ වෙනුවෙනුත් අපේ ස්ටොක් එකට ලොකු ඩිසයින්ස් ටිකක් එනවා. ඒ වගේම තමයි ඒව ගැන දැනගන්න ඕන නම් සබ්ස්ක්‍රයිබ් කරන්න කියන ගමන්ම මේ වීඩියෝ එකට ඔයාගේ අදහස් ඉදිරිපත් කරන්න තියෙනවා නම්, ඒ වගේම මේ වීඩියෝ එක ගැන ඔයාට මොනවද කියන්න තියෙන්නේ, ඒ වගේම ඉස්සරහට මොන වගේ අයිටම්ස් ඉදිරිපත් කරන්න ඕනි කියලා ඔය වගේ දේවල් රික්වෙස්ට් කරන්න තියෙනවා නම් යටින් කමෙන්ට් එකක් දාගෙනම යන්න කියන ගමන්ම ඔයගොල්ලන්ට දැන් මේකේ බලන්න. ප්‍රයිසස් කොහොමද කියලා. ඉතින් මේ ෆුල් කිට් එකම වෙන රුපියල් 4200ක් වගේ මුදලකට ඔයගොල්ලන්ට අපෙන් ගන්න පුළුවන්. ඉතින් මේ ටොප් එක විතරක් 2800ක් වගේ මුදලකට ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. ඉතින් ඉක්මන් කරලා ඔයාලගේ ඕඩර් එක දාන්න කියන ගමන්ම මේ වගේ තවත් කලෙක්ෂන් එකක් අරන් ඊළඟ දවසෙත් එන්න බලාපොරොත්තු වෙමු. අදට මං ගිහින් එන්නම්. සුබ දවසක්.